Zlt MOBITEL, the connection. රවුටර් එකට SIM එක දාගන්න විදිහ මුලින්ම බලමු. SIM කාඩ් එකෙන් මෙන්න මේ සුදු පාට කොටස තමයි අපිට අවශ්‍ය වෙන්නේ. ඒක මේ විදිහට SIM කාඩ් එකෙන් ගලව ගන්න. ඊට පස්සේ අපේ SIM එක දාන්න තියෙන ස්ලොට් එක තියෙන්නේ අපේ රවුටර් එකේ අනිත් පැත්තේ පෝට් වලට උඩින් පේන වලට කවර් එකක් තියෙනවා. ඒ කවර් එක ඇතුලේ තමයි අපේ SIM එක දාන ස්ලොට් එක තියෙන්නේ. ඒකින් අපි මුලින්ම කවර් එක අයින් කරගමු. මේ විදිහට මේක ගලවලා SIM එක දාන ස්ලොට් එක ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන්. එතනට SIM එක දාන්න සුදු පාට පැත්ත උඩට තියෙන විදිහට එහෙම දාලා ආයෙත් කවර් එක සෙට් කරගන්න. එතනට අපේ රවුටර් එකේ අනිත් පැත්තේ පෝට් තියෙන තැන අපිට බලා ගන්න පුළුවන් නෙට්වර්ක් කේබල් එක ගහන පෝට් එකක් සහ USB පෝට් එකක් තියෙනවා. අපිට මෙතන නෙට්වර්ක් කේබල් එක ගහලා අපේ කම්පියුටර් එකට හරි ලැප්ටොප් එකට හරි නෙට්වර්ක් කේබල් එක හරහා Wifi ගන්න පුළුවන්. USB පෝට් එකෙන් අපිට පුළුවන් අපේ printers වගේ දේවල් අපේ රවුටර් එකට කනෙක්ට් කරන්න කේබල් එක හරහා. ඊළඟට බලමු අපේ රවුටර් එකට හම්බෙන ඇන්ටනා දෙක කොහොමද මේකට හයි කරගන්නේ කියලා. රවුටර් එකේ උඩ පැත්තේ තියෙන මේ පෝට් දෙකට තමයි අපේ ඇන්ටනා දෙක හයි කරගන්න තියෙන්නේ. ඇන්ටනාව අරගෙන මේ පොඩි මෙහෙම තියලා දකුණු අත පැත්තට කරකවන්න තමයි තියෙන්නේ බෝතලයක මූඩියක් අද කරනවා වගේ. එතකොට අපිට බලා ගන්න පුළුවන් අපේ ඇන්ටනාව මේකට හයි වෙනවා. මේ විදිහට කරකවලා ඇන්ටනාව දෙකම උඩට හිටින විදිහට තියාගන්න. එතකොට අපිට හොඳ Wi-Fi strength එකක් බලා ගන්න පුළුවන්. අන්තිමට අපිට කරන්න තියෙන්නේ අපේ power adapter එක රවුටර් එකට කනෙක්ට් කරගන්න එක තමයි. රවුටර් එකේ පෝට් තියෙන තැන අපිට බලා ගන්න පුළුවන් අපේ power adapter එකේ කේබල් එක ගහන්න තියෙන පෝට් එක තියෙනවා. එතෙන් ඒක කනෙක්ට් කරගෙන ඊට පස්සේ power adapter එක plug කරගන්න. ඊට පස්සේ අපේ adapter එකේ කේබල් එක ගහපු දැන උඩින් අපේ power on off button එක බලා ගන්න පුළුවන්. ඒක එකපාරක් ඔබන්න. එතකොට අපේ රවුටර් එක on වෙන අපිට බලා ගන්න පුළුවන්. රවුටර් එක on වුණාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ විදිහේ ලයිට් හතරක් on වෙනවා. පළවෙනි ලයිට් එකෙන් power, දෙවෙනි ලයිට් එකෙන් Wi-Fi සහ තුන්වෙනි ලයිට් එකෙන් LTE වගේම හතරවෙනි ලයිට් එකෙන් අපිට අපේ signal strength එක බලා ගන්න පුළුවන්. රවුටර් එකේ පිටිපස්සේ තියෙන ලේබල් එකේ SSID කියන එක තමයි අපේ username එක වෙන්නේ. key කියන එක තමයි අපේ password එක වෙන්නේ.